විව් එක බලා ගන්න විව් එක. අපේ එක්ක යන සෙට් එක. දෙන්න අසරේ නදීෂ් නදියෝ අන්තිමට මම කාවා. කැරි කාවා. මතක තියාගන්න. ෆලෝ කරපන්. මෙන්ෂන් කරන්නම් YouTube channel එක පස්සේ. දැන් වෙලාවක් නෑ. ඒ කියන්නේ සබ්ස්ක්‍රයිබ් කරන්න ඕනේ, ලයික් කරන්න ඕනේ, ෂෙයා කරන්න ඕනේ. බලපන් හොර. ඔයාලා සබ්ස්ක්‍රයිබ් කරන විදිහට තමයි අපේ තව වීඩියෝ එහෙම වැඩි වෙන්නේ නැත්තම් වීඩියෝ වැඩි වෙන්නේ නෑ අඩු වෙනවා මිසක්. තියෙන ආතල් එක බලන්න. හොර බලපන්. මේ විව් එකෙන් අමතක වුණා මොකද්ද කරන්න ඕනේ මොකද්ද කියන්න ඕනේ කියලා නම් ඔක්කොම අමතක වෙලා තියෙන්නේ. මේ තේ දළු නෙලනවා. දැකලා නැත්තම් බලා ගන්න. සූම් කරලා පෙන්නපන්. නෑ නෑ මොකක් හරි කරනවා හිතන්න පුළුවන් ඔය කට්ටිය තේ දළු තේ දළු නෙලනවා. අර සූම් කරලා අර උඩ මොකද්ද බං අර? බිල්ඩින් එක ඔව් ඔයාලට පේන ලස්සන බිල්ඩින් එකක් තියෙනවා අර. බිල්ඩින් නෑ නෙමෙයි ඒක මොකක්ද? නෑ පොඩි බිල්ඩින් එකක්. පොඩි බිල්ඩින් එකක්. පුළුවන් වුණොත් දැන් යනකොට මේ දැන් වෙලාව කීප හරි. ඇඩිසන් බංගලාවට ගිහිල්ලා වීඩියෝ එකක් දාන්නම්. දැන් හරියටම වෙලාව 2:46යි තප්පර 5ක් විතර තමයි වෙන්නේ. බය වෙන්න එපා තව චුට්ටක් ඉස්සරහට ගියාම ඊට වඩා ක්වොලිටි view එකක් තියෙනවා. අනිවාර්යෙන් ගෙදර ගිහලා වීඩියෝ එකක් හරි ෆොටෝ එකක් හරි දාන්න පුළුවන් නම් අනිවාර්යෙන් දාන්නම්. මේ පැත්තේ රූස්ස ගස් මේ වගේ පාරක චුට්ටි පොඩි බලපන් මේ පැත්ත කුණුහරුප කියන්න එපා. ටීප් දාන්න අමාරුයි. ටීට් දානවා ඈ බොයිස් මතක් කරලා ටීට් දානවා. ඔව් ටීට් දානවලු මූ. මූ ටීට් දායිද නැත්තම් මූට ටීට් එකක් දාලා නෑ කකුලේ අමාරු එක ගා ගියේමු. මේ අනිත් සෙට් එක එනවා. බලන්න අර පැත්තේ මීදුමත් එක්ක පොඩි චුට්ටි වැස්සක්. පොඩි වැස්සකුයි. වහින්නේ නෑ නෑ මම කියන්නේ මේ විව් එක මං හිතලා කියන්නේ. ඒ පොඩි විව් මම මේ පොඩි විව් එකත් එක්ක කියන්නේ. පොඩි පින්නක් එක්ක වැස්සකුයි. මේ වගේ ආතල් එකත් එක්ක මේ වගේ මේ වගේ නිഷ്කලංක පාරක කවුරුත් නෑ. තට්ට තනියම මේ කට්ටිය පාඩුවේ ඒ කට්ටිය ඒ කට්ටියගේ රාජකාරිය දවසේ රාජකාරිය. තෙල් නෙලනවා. අතන එක්කෙනෙක් ඉන්නවා මොනවද දන්නේ නෑ වැඩක් කරනවා. ලස්සන දඩබඩ ගාගෙන යනවා කැම්පින් බඩු ටිකක් අරගෙන. ෆොටෝ එකක් අල්ලනවා ඌ ආවෙත් ඉමු. අතන දේවාලයක් තියෙනවා. අතන දේවාලයක් ඌ උඩ. මේ හැමතැනම දේවාල. නැත්නම් මේ වගේ පට්ට ප්ලේස් එක නදී අර බලහන්. ඌ බං අර අන්න එතන එක තැනක අවුව එක තැනක හෙවණ. මෙතන මරු ඈ. මෙතන අර අර මැද බලපන් කොළ පාට. ඔව් ඒ එතනට ගිහිල්ලා දැන් අපි වීඩියෝ එකක් කර මොකක් හරි දාන්න පුළුවන් නම් දාමු. අල්තලක මේ වගේ නිഷ്කලංක පාරක තනියෙන් චට්ට තනියම හතර දෙනත් එක්ක ඇවිදගෙන යන්නේ දඹේ තැන්නට ඇවිල්ලා බහැලා එතන ඉඳලා හතර දෙනත් එක්ක ඇවිදගෙන යනවා. තනියම ඇවිදගෙන යන්නේ. අනිවාර්යෙන් ව්ලොග් එකක් අනිවාර්යෙන් දාන්නම්. සබ්ස්ක්‍රයිබ් කරොත් තමයි අපිට ඊළඟ ස්ටෙප් එක විදිහට අපිට ඊළඟ අඩිය තියන්න පුළුවන්. නැත්නම් තියන්න වෙන්නේ ඊළඟට යන්න හිතන් ඉන්නේ අපි රාවණ ඇල්ල. රාවණ ඇල්ල නෙවෙයි ඊළඟට යන්න ඕනි. රාවණ ඇල්ල යන්නේ. බේකර්ස් බෙන්..